ඕගොල්ලන් ගෙදර රජා කවුද? අම්මා. හැම ගෙදරකම රජා ඉතින් අම්මනේ. සිංහයා කැලේ රජා වුණාට සිංහ දේනුවට බයයි. මම මේ අවුරුද්දේ අහපු හොඳම වාක්‍ය 2024 මං අහපු හොඳම වාක්‍ය අන්තිම දවසේ ආවපු මේ අපූර්ව දරුවාගෙන් ආවා. සිංහයා කැලේ රජා වුණාට සිංහ දේනුවට බයයි. දැන් ඔයා කියන්න ලස්සන සින්දුවක් මට. ජීවිතේ ගැන මේ තරම් දේ දන්න හැටි පුදුමයි. ආදරේ හංගලා දෙන්නේ පියවරුමයි. හදවතේ ගැඹුරේ තියෙන්නේ ඔබ කියූ වදනයි. තාත්තේ මගේ ලෝකයේ මහා වීරයා ඔබමයි. අත අතර තුර ඉන්න ඉඩ හැර වැටෙන නැගිටින හැටි කියා දෙ. අපි ගැනම හිත හිතා වෙහෙස වෙහෙස නොබෙලා රෑ දවාලේ දුක හිතෙනකොට ඉන්නේ කොහොම කිසි දෙයක් වුණ උන වෙලාසේ වීරයෝ තනියෙන් අඬනවලු කවුරුවත් නැති වෙලාවේ..